आई बुआन दुए पुते अदमा में दिरिपात कराने क्रिस्तु धर्मे आठवन श्रेणी हायवेनी पाडवम वन मेहवरे ही हदनम अपि आज्ञा करमु दयाबर स्वामीनि ओब वहांसे दुन्ना मे खाले गेन स्तुतिवंत वेमु प्यानेनी येसु वहांसे दा नासरेथी कलावु देशनीय तुलिं समाज पानिविडयक तुंसेक प्याने कितुनु अपिटा ते पानिविडय अपगे जीवित तुल अर्थवत् कर गैनीमटा ये पानिविडय समाजयट प्रायोगिकव यदवान्नटत् अवश्य मग पेन्वीम लबा दुन मैनव प्यानेनी ओब वहांसे मे पाडम तुलिं अपट कथा कल मैनव मे सियाल्लम इल्ला सिटिन्ने ओब वहांसेगेम उतुगु नामे वटिनाकम निसामय आमेन සාමාන්‍යයෙන් අපි පදනමක් කියලා කියන්නේ මොකද්ද? පදනමක් කියලා කියන්නේ යම්කිසි ඒ මූලාශ්‍රයක් ඒක යම්කිසි දෙයක් පදනමක් දාලා තමයි ඒ තුලින් තමයි ගොඩ නැගෙන්නේ. විශේෂම උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි ගොඩ නැගිල්ලක් හදනකොට ඒකට යම්කිසි අතිවාරමක් දානවා. ඒ අතිවාරම ශක්තිමත් වුණ නැත්නම් ඒ නගන ගොඩ නැගිල්ලෙන් වැඩක් නැහැ. अभी मे अवस्थावेदी अभी मे अवस्थावेदी तेरुंगे येसु सुहांसे गे मे लोके जीवित अट उन्नुहांसे फादनम करगाते ना सरेथी देशनाव एक कोटसापी बाइबल एंखेवमु उगुलंटत बाइबल तियनवाना एकमार्तिकम पेर लगन कियवान लूक सुबारांचे हतरवेनी परिच्छेदे दासवेनि पदे सिट विसि एक्वेनि पदे दक्वा नासरेथी मूलिक देशनय हा जनतावगे विरोधय उन्वहांसे तमन् नति दडिवु नासरेत् नुवरट पेमिन सिरित् परिदि सबत् दवसेदि धर्मशालावट वडम कर कियवीम पिनिस नगिट सिटिसेक एविट दिवसिवर यसायागे ग्रंथय उन्वहांसेट देन लद्देय उन्वहांसे ग्रांथे यदि गहर मेसे लिया अति थन सोया गत्सेक सामिदानान वहांसे गे आत्मय मा किरहि अत माक्निसाद दिलिदुन हट सुबारांचे देशना करनुवास उन्वहांसे मा आलेप कलसेक वहालुंट मिदीमद अंदयांट पेनीमद लैबेने बावदान्वांतात पीडित वुवान मुदान्तात සමිදානන් වහන්සේගේ ප්‍රසාදේලත් වසර ප්‍රකාශ කරාන්ටත් මා එවා වදාළසේක. උන්වහන්සේ එය කියවා ග්‍රන්ථය අකුලා උපස්ථායක තැනටදී වැඩ වුන්සේක. එකල ධර්මශාලාවෙහි සිටි සියල්ලෝ උන්වහන්සේ කෙරෙහි නෙත් යොමා සිටියහ. උන්වහන්සේ ඔවුන්ට කතා කරන්න පටන් ගත්සේක. අද ඔබ සවන් දී සිටියදී මේ ශුද්ධ ලෙවිලි පාඨයේ ඉෂ්ඨ වීයයි වදාළ සේක. එතකොට මේකෙදී අපිට විශේෂ කාරණා හතරක් ගැන අපි බලන්න යනවා නාසරෙත් දේශනාවෙන්. ඕගොල්ලන්ට පෙළ පොතේ ඉදිරිපත් කරලා තියන්නේ යේසුස් වහන්සේ කළා වූ නාසරෙති දේශනාව අදාළ කරගෙන ඉරුදින දහම් පාසලේ එකිනෙක සෝරි දහම් පාසල විතරක් නෙමෙයි මේ සභාවේ ඒගොල්ලන් කණ්ඩායමක් හතරකට බෙදිලා මේ මාතෘකා හතර ප්‍රායෝගිකව යොදවපු ආකාරය සහ ඕන් කලාවෝ දේ ගැන ඉදිරිපත් කිරීමක් තමයි මේ පාඩම තුළ අපිට දකින්න ලැබෙන්නේ. ඒ නිසා මම අද උත්සාහ කරනවා ඕගොල්ලන්ට මේ පාඩම ගෙදරදි කියව ගන්න පුළුවන්. මේ ඒගොල්ලන් දක්වාපු කරුණු හතරට අද සමාජය තුළ අපි කොහොමද ප්‍රතිචාර දක්වන්නේ කියලා වීඩියෝ මගින් ඉදිරිපත් කළා. ඒක පොඩ්ඩක් ඔයගලන්ට පැහැදිලි කරන්න මම උත්සාහ කරනවා. දිලිඳුන් හට සුභාරංචිය දේශනා කිරීම. වැඩිමහල් නිවාසයේ එක වැඩිහිටි කාන්තාවක් සින්දුවක් කියනවා. මොනවාද කියන්නේ? අපිට මේකට කලට වෙලාවට අපිට බෙහෙත් ලැබුණට හොඳ කෑම අපිට ලැබුණට අපිට වටින්නේ දරුවන් ඇවිල්ලා අපිව බලන එක ගැන
එතකොට ඔගලන් දන්නවා සාමාන්‍යයෙන් ලංකාවේ වැඩිහිටි නිවාස වලින් ලොකු සේවයක් සිද්ධ වෙනවා. හැබැයි මේ වැඩිහිටි නිවාස එන්න එන්නම වැඩි වෙලා තියෙන්නේ දරුවන් තමන්ගේ වගකීම් හරියට ඉෂ්ට කරන්නේ නැති නිසා. පොඩි කාලේ ඔගලන් දුවලා පුතාලා තෝන තරම් කියලා ඇති දැනුත් කියනවා ඇති අම්මට තාත්තට කොච්චරක් ආදරේද කියලා අහපුවාම අද්දෙක පුළුවන් තරම් විහිදලා කියනවා ඒ තරමට ආදරේ අහස උසට ආදරේ කියලා මේ කියන ආදරය මේ වැඩිමහල් ආම් දෙමව්පියන් කෙරෙහියි මේ දරුවන් දක්වන්නේ නැත්te කියන එක අපිට තේරුම් ගන්න අමාරුයි වැඩිහිටි අපි තේරුම් ගන්න ඕනේ අපිත් කවදා හරි දවසක වැඩිහිටියේ වෙනවා අපිත් සමහරක් ලාට වයසට ගියාම දුර්වල වෙනවා ඒ නිසා අපිට දෙවියන් වහන්සේ දීලා තියෙන මේ දෙමව්පියන්ව බලා ගන්න එක අපේ වගකීමක් කියන එක හැබැයි සමහරක් ලාට ඒකට තව කාරණයක් තමයි අද මිනිස්සු ජීවත් වෙන්නේ විස්තෘත පවුල් වල නෙමේ ඊට වඩා කුඩා පවුල් එකක හැටියට ජීවත් වෙන්නේ විශේෂයෙන්ම දරුවන්ගේ අධ්‍යාපනය නිසා ගමේ ගෙවල් විකුණලා හරි නැත්නම් ඒවා අත්හැරලා නගරයට එනවා නගරයට ඇවිල්ලා ඒගොල්ලන් විශේෂයෙන්ම තට්ටු නිවාසවල ඉන්නකොට ඒ තට්ටු නිවාසවල තියෙන කාමරයයි කුස්සියයි සාලයයි එතකොට ඒගොල්ලන්ට තව ඒගොල්ලන්ගේ වැඩිමහල් දෙමව්පියන්ට දෙන්න කාමර නැහැ ඒ වගේම ලොකු පවුල් නැහැ සමහරක් ලාට දරුවෝ දෙන්නේ එක දරුවෙක් ඉන්න පවුල් හැම ඉන්නේ එහෙම වෙනකොට ඒගොල්ලන් අර සමාජ ක්‍රමය නිසා ඒගොල්ලන් නගර බද ආවහම ඒගොල්ලෝ වැඩිහිටි දෙමව්පියන්ව ගමේ දාලා එනවා නැත්නම් ඒගොල්ලන්ට යම් කිසි අසනීපයක් නිසා ඒගොල්ලෝ බලා ගන්න බැරි නම් හොඳම පිළියම විදිහට ඒගොල්ලන් තෝරගන්නේ වැඩිහිටි නිවාසවලට දාලා යන එක සමහරක් වෙලාවට ඕගොල්ලෝ ගිහිල්ලා අහලා බැලුවොත් එහෙම ඕගොල්ලන්වත් අත්දැකලා ඇති දුවල පුතාලා වැඩිහිටි නිවාසවලට යනකොට සාමාන්‍යයෙන් ඒගොල්ලන්ට කාලය ගත කරනකොට ඒගොල්ලෝ කියන්නේ අපේ දරුවෝ දැන් අපිව බලන්න එන්නේ නැහැ. ඒගොල්ලෝ දරුවෝ හතරක් පහක් විතර හදලා ඒ දරුවෝ සමාජයේ හොඳ තැන්වල ඉන්න අය. හොඳට සල්ලි තියෙන. ඒ දෙමව්පියන්ට සලකන්නේ ඒගොල්ලන්ට වෙලාවක් නැති වෙලා තියෙනවා. ඉතින් දිලිඳුන්ට සුභාරංචිය දේශනා කරන්න. සිතින් දිලිඳෝ වෙලා ඉන්න ඒ වැඩිහිටියාට යේසුස් වහන්සේගේ ආදරය පෙන්වන්න කරුණාව පෙන්වන්න ඔය දුවල පුතාලටත් හැකියාවක් ලැබේ. ඒ නිසා ඔගලුන්ගේ අම්මලා වැඩිහිටි අම්මලා තාත්තලා බවට පත් වෙන්න කලින් දැන්මම ඉඳලා ඒගොල්ලන්ට අපි සැලකිය යුතු ආකාරය ඔගලන් ප්‍රායෝගිකව ගෙදරදී දක්වන්න ඕනේ. එහෙම දැක්වුවොත් තමයි ඔගලුන් ඒ අය වයසට යනකොටත් ඒගොල්ලන්ව ආදරෙන් බලාගන්නේ. ඉතින් මේ මෙන්න මේ වගේ අවාසනාවන්ත තත්ත්ව තමයි සමහරක් වෙලාවට අපිට වැඩිහිටි නිවාසවල දකින්න පුළුවන්. ඒ වගේම සමහර වැඩිහිටි නිවාසවල සාමාන්‍යයෙන් වැඩිහිටි කෙනෙක් බලා ගන්නවා කියන එක ලේසි පහසු කාර්යයක් නෙමෙයි. අමාරු කාර්යයක්. එතකොට ඒවල වැඩ කරන අය ඒගොල්ලන් ලොකු කැපවීමක් කරලා තමයි ඒ සේවය කරන්නේ. ඔව් ඒගොල්ලන්ට මුදලක් ලැබෙනවා මාසේ අවසානයේ. අපි ඉතින් සල්ලි ගෙවනවනේ ඒ වැඩිහිටි නිවාසයට එහෙම කියලා ඔගොල්ලෝ හිතන්න පුළුවන්. ඒ වුණාට ඔගොල්ලෝ දන්නවා රජයෙන් කරගෙන යන නොමිලේ තියෙන වැඩිහිටි නිවාස එහෙම අපිට පුළුවන් නම් ඔගලන්ගේ ඔගලන්ට පුළුවන් නම් ඔගලන්ගේ උපන් දිනයකට ලොකුවට වෙන්න බැරි වේ ඔගලන්ට හැකියාවක් තියෙන විදිහට ඒ වැඩිහිටි නිවාසයකට ගිහිල්ලා ඒක සමරන්න. නැත්නම් ගහම් පාසලේ දරුවන් විදිහට එකතු වෙලා ඒගොල්ලන් වැඩිහිටි ඉරිදා දවසක වැඩිහිටියාත් එක්ක සමහරක් ලාට ඔයගලන්ට ආධාර දෙන්න මුදල් නැති වෙයි. ඒ වුණාට කමක් නැහැ ඔයගලන්ගේ කාලය දීලා එක කාලයක් එක සන්ධ්‍යා කාලයක් හරි දීලා ඒගොල්ලන්ව සතුටු කරන්න පුළුවන් නම් ඒක වැදගත්. ඉතින් මෙන්න මේ දේවස්ථානෙන් ගිය කණ්ඩායම ඒගොල්ලන් දිලිඳුන්ට සුභාරංචිය දේශනා කිරීම කියන මාතෘකාව යටතේ තමයි මේ වැඩිහිටි නිවාසයට ගිහිල්ලා තමන්ගේ කාලය යොමු කරලා ඒ අත්දැකීම් බෙදාගෙන තියෙන්නේ.
සමහරක් වෙලාවට මම දන්නේ නැහැ ඕගොල්ලන්ගේ මක්කලා අයියලාත් ඔය වගේ ස්ථානවල ඉන්නවද කියලා. හරිම වේදනාවනි. අද මත්ද්‍රව්‍ය වලට සිසු පරපුරව ඇදගෙන තියෙනවා. මොකද විශේෂයෙන්ම ඕගොල්ලන්ව ඔය දරුවන්ව අල්ලව ගන්න ලේසි ඒ වගේ දේවල් වලට. දරුවන් උදාන්නා කම නිසා ඒවට ඇබ්බැහි වෙලා තමන්ගේ ජීවිත විනාශ කරගෙන තියෙන ආකාරය දකින්න පුළුවන්. සමහර දෙමාපියෝ කැමති නැහැ මෙන්න මේ වගේ ස්ථානවලට තමන්ගේ දරුවා මාත්‍රාවට ඇබ්බැහි වෙලා නම් ඒ ස්ථානවලට යවන්න. ඇයි ඒ සමාජයෙන් කැලලක් ඒ කියලා මුළු සමාජෙම දැනගනී කියලා. එහෙම කරන්න දෙන්න එපා. ඒ වගේ ඔගලොන් අඳුරන කවුරු හරි ඉන්නවා නම් පුනරුත්ථාපනය කරලා නැවත වාරයක් ඒ දරුවාගේ දැරියගේ ජීවිතයට ආලෝකයක් දෙන්න පුළුවන් නම් ඒක ඊටමත් වැදගත්. ඒ වගේම තමයි ඒ විතරක් නෙමෙයි අද සමාජයේ මේ මත්ද්‍රව්‍ය කියන එක ඕගලන් අහලා ඇති ඩිජිටල් කොකේන් කියලා. ඒ කියන්නේ තාක්ෂණ මෙවලම් වලට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණා වගේ ඇබ්බැහි වෙච්ච දරු පරපුරක් අප සමාජයේ ඉන්නවා. ඔවුන්ට සමහරක් වෙලාවට මානසික ආබාධ එහෙම හැදිලා තියෙනවා. ඉතින් මේ අයව මුදා ගන්නටත් අද සමාජයේ සමහර සංවිධාන තියෙනවා. ඒ වගේ දන්න තැන් තියෙනවා නම් ඕගොල්ලෝ දන්න කවුරු හරි ඉන්නවා නම් මෙන්න මේ වගේ ඒ අයව යොමු කරන්න. ක්‍රිස්තියානි අය හැටියට ඉතාමත් වැදගත් පණිවිඩයක් අපිට මේගොල්ලන්ට ගේනියන්න පුළුවන්. වහලුන්ට මිදීම ලබා දී ලෝකයේ දේවල් වලට වහල් වෙලා. වහල් වෙලා නිසා තමයි මෙන්න මේ විදියට අයාලේ ගිහිල්ලා නොමග ගිහිල්ලා තියෙන්නේ. මේගොල්ලන්ව නැවත වාරයක් අපිට ගෙනෙන්න පුළුවන් නම් ඒක ඉතාමත් වැදගත්. විශේෂයෙන් පාසල් යන දරුවන් විදියට ඔයගොල්ලන්ට ලොකු දෙයක් කරන්න අමාරු වෙයි. හැබැයි කවුරු හරි දන්නවා නම් කොහොම හරි ස්ථානයක් මේ වගේ පුනරුත්ථාපන ස්ථාන තියෙනවා කියලා ඒ විදියට ඒවට යොමු කරන්න උදව් කරන්න ඕගොල්ලන්ට පුළුවන්. ඊටත් වඩා කරන්න පුළුවන් ඕගොල්ලෝ දන්න කවුරු හරි ඉන්නවා නම් මේවට ඇබ්බැහි වෙන ඒවා කරන්න එපා කියලා ඒගොල්ලන්ව යහමගට යොමු කරන එක ඕගොල්ලන්ට ඉතාමත් වැදගත්. ඒ වගේම ඒ විතරක් නෙමේ අද සමාජයේ වෙන වෙන දේවල් වලට වහල්ු විදියට වැටිලා ඉන්න සමාජයක් තමයි අපි ජීවත් වෙන්නේ. ඒ නිසා මේ වහල් කමෙන් මුදව ගන්න අපිට යම්කිසි කාර්යයක් කරන්න පුළුවන්ද? ඒකට ඕගලන්ට හැකි කරන්න පුළුවන් දායකත්වයක් තියෙනවද? ඒ දායකත්වය දෙන්න. ඉතින් මෙන්න මෙතනදී කියන්නේ ඒගොල්ලන් අර ගොඩන් වල ගිහිල්ලා එතන හිටපු මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච දරුවෝ ඉන්න අය පුනරුත්ථාපන කඳවුරක ඉන්නවා. ඒ අයව ගිහිල්ලා ඒගොල්ලන්ව බලලා ඒගොල්ලන්ට කතා කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ වගේ අයව සමාජයට ආයර පුනරුත්ථාපනය වෙලා එනකොට අලුතෙන් දකින්න උත්සාහ කරන්න ඕනේ. ශ්‍රී ලාංකිකයන් හැටියට අපි සාමාන්‍යයෙන් නැවත නැවතත් පරණ දේවල් මතක් කරන සමාජයක් තමයි තියන්නේ. එහෙම කරන්න බැහැ. මේගොල්ලෝ පුනරුත්ථාපනය වෙලා ආවන අපි ඒ පුද්ගලයාව අලුත් විදිහට දකින්න ඕනේ. ඒ පරණ ජීවිතේ ඒ පුද්ගලයා අමතක කළා, දැන් අලුත් ජීවිතයකට යොමු වෙලා ඉන්නවා. එහෙම තියෙද්දි අපි නැවත වාරයක් ඒ පරණ ජීවිතය දිහා ඒ තුලින් ඒ පුද්ගලයාව දකින්න හොඳ නැහැ. මොකද දෙවියන් වහන්සේගේ දරුවන් හැටියට ඒ දරුවන්ට අලුත් ජීවියක් ලැබිලා තියෙන කෙනෙක් තෝරගන්න ඕනේ. යම් කිසි කෙනෙක් අපිට ඒකෙන් ඇබ්බැහි වෙලා විනාශ වෙලා යනවට වඩා ඒගොල්ලන්ව බේරගන්න යමක් කරන්න පුළුවන් නම් ඒ දේ කරන්න දුවා දරුවන්ට හැකියාව ලැබේ. ඊළඟ කාරණය තමයි ඒගොල්ලන් ගිහිල්ලා තියෙන්නේ විශේෂයෙන්ම අපිට මේ දකින්න තියෙන ඇස්, අපිට ඇහෙනකන්, අපිට සුවඳ දැනෙන, අපිට කතා කරන්න අපිට ලැබිලා තියෙන කටහඬ, මේවා ගැන අපි වැඩිය හිතන්නේ නැහැ නේද? අපිට ඒව දෙවියන් වහන්සේ දීලා තිනවා, එච්චරයි. ඒ කියන්නේ ස්තුති කරා, එච්චරයි. එහෙමනම් මේ මේවා වල තියෙන වටිනාකම අපිට තේරුම් යන්නේ කවුරු හරි කතා කරන්න බැරි කෙනෙක්, නැත්තම් බිහිරියේ කෙනෙක්, අන්ධේ කෙනෙක් දිහා දකිනකොට තමයි අපිට අපේ අවයව වල වටිනාකම දැනෙන්නේ. ඉතින් අන්ධයන්ට පෙනීම ලැබෙන බව දැන්වීම කියන මාතෘකාව යටතේ තමයි මේගොල්ලන් ගිහිල්ලා තියෙන්නේ.
අන්දගුළු දරුවන් ඉන්න තැනකට මේ වීඩියෝ ක්ලිප් එකක් මම පෙන්නනවා අපේම මේ රත්මලානේ තියෙන අන්දගුළු බිහිරි පාසල ගැන इति मे वीडियो के ओगोलांट पुलवांग वे दखिन्न मे दरुवांट समाजे यम तेनकट एन्न कोच्चर पसुबिमक मे पासल तुलिन लबेनवद कियला एवागेम तमय समहर अय इन्नवा सामान्यं मेहेम अंदगुलु बिहिरि पासल वलट गिहिल्ला एगोलां अनित लमय नॉर्मल लमयत एक्क इंदगेन सामान्यं संदायवक गत करन एवागे देवल समाज मेहबर यदा देवाल वलट ये स्थान वलट गिहिलासर कल एलाइट सतुटाकन अवस्था समार पास वाली ये देवा करण इति मे दे देवस्थान मे खंडा गिहलतीकट एक आट पास एगोलांट मे दर्वाण दक्षता एगोलांग अमतक कर लाने उगुलांगल बलवत्म සමහරක්කා ඉන්නවා අන්ද උනාට පියානෝ කේම හොඳට ගහන්න පුළුවන් ඊට පස්සේ ඒ වගේ සංගීත භාණ්ඩ වාදනය කරන්න පුළුවන් අය ඉන්නවා අන්ද උනාට බිහිරි උනාට ඒගොල්ලන්ට ලස්සන චිත්‍ර අඳින්න පුළුවන් ඒ වගේ ඒ වෙනත් ආකාරයකින් ඒගොල්ලන්ට වෙන දක්ෂතාවයන් දීලා තියෙනවා ඉතින් මේ වගේ දරුවන් අපි දැක්කහම ඒගොල්ලන්ගේ දක්ෂතාවයන් අගය කරන්නට අපි පෙළඹෙන්න ඕනේ इवागे मतम मेतन की तव गंबुरात्रीनवा अंदे अंड पेनीम लभन वेसुस्वांसे नासनावे फदनमुना अंदे अंड पेनीम के मेतनी शारीरिक अंधकमतरा अध्यात्मिक वलिंग वरदि देवाल वलिंग अंदवेलावाना एवं मुदवगाने का येसुस्वांसे सेवे फदनमा इतकोट अपिट वग की मेनवा ක්‍රිස්තියානි දරුවන් හැටියට මේ සමාජයේ දේවල් නිසා අඳ වෙලා ඉන්න අපේ යාළු මිත්‍රයන්ව ඒ වගේ මුදවල ඒගොල්ලන්ට හරි මාර්ගය පෙන්වුම් කරන එක. ඊළඟ වීඩියෝ එක තමයි ළමා නිවාසයක් ගැන. ළමා නිවාසයකට කණ්ඩායමක් ගිහිල්ලා ඒ දරුවන්ව සතුටු කරන ආකාරයක් තමයි ඔයගොල්ලන් මේ වීඩියෝ එකෙන් දැක්කේ. ඇයි මේ ළමා සමාජ නාමා නිවාසද සමාජයේ වැඩි වෙලා තියෙන්නේ දෙමව්පියන්ගේ ප්‍රශ්න නිසා ඒ දරුවන් විඳින මානසික ශාරීරික අධ්‍යාත්මික කියන අංශවලින් මේගොල්ලන් දරුවන් දුක් විඳින නිසා තමයි මේ දරුවන් මේ වගේ ළමා නිවාසවලට බාර කරලා තියෙන්නේ ඒ වගේම තමයි ඕගොල්ලෝ දන්නවා අම්මයි තාත්තයි දෙන්නම නැති දරුවන්ට හැදෙන්න වැරෙන්නත් මේ වගේ ළමා නිවාස තියෙනවා සාමාන්‍යයෙන් ඕගලන්ගේ පන්තිවලත් ඉන්න පුළුවන් මෙහෙම ළමා නිවාස වලින් එන ළමයි එහෙම ඉන්න පුළුවන් ඉතින් ඒ වගේ නැත්තම් යම් කිසි බාරකරුවෙක් යටතේ හැදෙන වැඩෙන ළමයි නැත්තම් පවුල් වල ප්‍රශ්න නිසා ඒවට මැදි වෙලා ඉන්න දරුවෝ ඕගලන්ගේ පන්තිවල ඉන්න පුළුවන් එතකොට ඒ අය ගැන ඕගලන් කොහොමද ක්‍රියා කරන්නේ अरे अनुकंपावें क्रियाकरण ओने हई आदर दवाण ओने ऐलाव किसीटका कोंकंड होने ये दर्वाण दिमापियान वरदन साय स्थान गियाट ये गोलांगे महोदर सहोदरी अनेट सलगा ओने विशेषम अद समाजे मे बिदेट इन मे दर्वाण वेणु खेप विला सेवेकंड इधर पातला इन आय विशेषम एसो इसलामा गाने हेम बलोते हलती कोई विधि हटते दर्वांट निवसक अम्मा ताते हेदेन विधि हट हेदेन्द सहोदर सहोदरियान तेक हेदेन विधि हट हेदेन्द अवस्थावा दीलाती येसुस्वहांसे कियनवा
පීඩිත වුවන් මිදීම පීඩිත වුවන් මිදීම උන්වහන්සේගේ සේවයේ පදනමක් වුණා වගේ පීඩිතයන්ව මුදා ගන්නට මෙන්න මේ විදියට ළමා නිවාසවල පීඩනයට පත්වලා ඉන්න දරුවන්ට යම් දෙයක් කරන්න පුළුවන් නම් ඒකත් වැදගත්. හැබැයි අද සමාජයේ මේ විදියට දරුවන් විතරක් නෙමෙයි අසරණ වෙලා ඉන්න සමහරක් අය ඉන්නවා පීඩිත මානසික රෝගී නිසා පීඩිත වෙලා ඉන්න අය ඉන්නවා නම් ඒ වගේ පවුල් දෙමව්පියන් ඉන්නවා නම් ඒ ළමයිව අපි තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. පීඩිතයන් මුදා ගන්නට දෙවියන් වහන්සේ එදා යේසුස් වහන්සේගේ සේවය තුලින් උත්සාහ කරා නම් අපිටත් වගකීමක් තියෙනවා මේ පීඩිත වෙච්ච ජනතාවට පිහිට වෙන්න. ඉතින් යේසුස් වහන්සේගේ නාසරෙත්ති ධර්ම දේශනාව තුළ අපි සාරාංශයක් විදියට ගත්තොත් දෙලිනුන්ට සුභාරංචි දේශනා කරන්න, වහලුන්ට මිදීම ලබා දෙන්න, අන්ධයන්ට පෙනීම ලැබෙන බව දන්වන්න, පීඩිත වුවන් මිදීම, මේ දේවල් අපේ ජීවිතේ අපි ප්‍රායෝගික කරන්න පුළුවන් නම් ඒක තමයි ක්‍රිස්තියානි කම. අපිට ලොකු දෙයක් කරන්න බැරි වේ. අපිට කරන්න පුළුවන් පොඩි යහපත් දෙයක් ඇද්ද ඒ දේ කරන්නට දෙවියන් වහන්සේ ඔබ දුවා දරුවන්ට මඟ පෙන්වන සේක්වා. ආමෙන්.